මේ తත්වය විශේෂ ක්ෂේත්‍ර එහෙම නැත්නම් පීඨ එකිනෙකට පීඨ එක එකක් අතර යම් යම් වෙනස්කම් මේ తත්වය තුල දෙපෙන්නට පුළුවනි. වෛද්‍ය ඉංජිනේරු පීඨ තුල මේ తත්වය භයානකයි. අනෙකුත් පීඨවල ඒ తත්වය යම් මට්ටමකට වෙනස් වෙන්නට පුළුවනි. ඔය ශ්‍රේණියේ මැදින් මම උදාහරණයක් ගත්තොත් අපේම උදාහරණයක් රුහුණෙන්ම උදාහරණයක් අරගෙන දුන්නොත් මම හිතන්නේ ඉතා පැහැදිලි වෙයි. රසායන විද්‍යා අධ්‍යයනාංශය මම මේක නම් කළාට කමක් නැහැ මෙතනදී. රසායන විද්‍යා අධ්‍යයනාංශයේ ආචාර්යවරු 21ක් සිටිය යුතුයි. නමුත් දැනට ආචාර්ය මණ්ඩලයේ දැනට අධ්‍යයනාංශයේ සියලු කටයුතු කරගෙන යන්නේ එයින් අඩක ආචාර්යවරු සංඛ්‍යාවකින්. ඇයි මොකද වෙලා තියෙන්නේ? පහුගිය දශක දෙකක තුනක කාලය තුල රසායන විද්‍යා අංශයේ හැරගේ රසායන විද්‍යා අංශයේ ආචාර්යවරයෙකු ලෙස බැඳිලා රසායන විද්‍යා අංශයේ හැරගිය ආචාර්යවරු ගාන 27ක් අවශ්‍ය කරන්නේ සම්පූර්ණයෙන්ම 21යි 27 දෙනෙක් ඒක හැර ගිහිල්ලා එයින් 20ක්ම පිටරටින් පශ්චාත් උපාධි ලබා ගැනීම සඳහා ගිය ආධුනික කතිකාචාර්යවරුන් පශ්චාත් උපාධිය සම්පූර්ණ කිරීමෙන් පස්සේ ආවේ නැති අය. 4 දෙනෙක් ඇවිල්ලා වැඩ බාරගෙන කලක් වැඩ කරලා ගිය අය. 3 දෙනෙක් රුහුණට වැඩිය යම්තමින් හෝ වෙනත් පහසුකම් ලබාගත හැකි තැන් කරා රට තුලම මාරු වී ගිය අය. 20ක් ආධුනික කතිකාචාර්යවරුන් පශ්චාත් උපාධියෙන් පස්සේ ඇවිල්ලා නැහැ. අපිට දොස් කියන්න පුළුවන් කමක් නැහැ. කෙනෙක් ඕක අහපු ගමන් ඒ අයට දොස් කියාවේ. නමුත් ඒ අය දකින්නවා විදේශයන්හිදී අපිට තිබෙන තැන. ඒ අය ඉන්න රටවල් වල නිවැරදිව ගණනය කරපු ජීවන වියදම මෙන් දෙගුණයක් අවම වශයෙන් විශ්වවිද්‍යාල ආචාර්යවරයෙකුට වැටුපු වශයෙන් ලැබෙනවා. ඒ ජීවන වියදම ගණනය කරලා තිබෙන්නේ අපේ දැනට ඇත්තටම සප්තවාර්ෂික නිවාඩු අරගෙන ගිහිල්ලා ඉන්න ආචාර්යවරයෙක් මේ තොරතුරු අපිට එව්වා. ගෙදර ඉන්න ගෙවල් කුලී, ලයිට් බිල්, වතුර බිල්, කෑම් බීම්, පාසල් ගාස්තු වල විතරක් දාලා නෙමෙයි ජීවන වියදම ගණනය කරලා තිබෙන්නේ. ගෙදර ඉන්න බල්ලට බලලටත් ගාණක් දාලා ඒ විදිහට ඊටාම නිවැරදිව ගණනය කරපු අධිතක්සේරුවකින් යුක්තව ගණනය කරපු ජීවන වියදම මෙන් දෙගුණයක වැටුපක් විශ්වවිද්‍යාලයක ආචාර්යවරයෙකුට ලැබෙනවා. එවන් තත්වයක් තුල මේ රටට ඇවිල්ලා නව නින්දා විඳින්න මේ වගේ අවස්ථාවලදී ආචාර්යවරු නොපෙළඹුණාට මං හිතන්නේ අපි ඇයට දොස් කිව යුතු නැහැ. ඉතින් ඒ තත්වයේ යටතේ පුරප්පාඩු තියාගෙන ඒව පුරව ගන්න බැරුව අධ්‍යයනාංශය දුවනවා. පුරප්පාඩු පුරවන්නට දැන් 20 දෙනෙක් විදේශගත වෙලා ආපු නැති නිසා අධ්‍යයනාංශය උත්සාහ කරන්නේ ජ්‍යෙෂ්ඨ ආචාර්යවරුන්ගෙන් පුරප්පාඩු පුරවන්න. පශ්චාත් උපාධි සුදුසුකම් සම්පූර්ණ කරපු එයාට නැවත යන්න අවශ්‍ය වෙන්නේ නැති නිසා එහෙම කවුරුවත් එන්නේ නැහැ. පහුගිය දශක 3ටම ජ්‍යෙෂ්ඨ ආචාර්යවරු බැඳිලා තියෙන්නේ රුහුණ රසායන විද්‍යා අධ්‍යයනාංශයට 4 දෙනෙක් විතරයි. එයිනුත් දෙන්නෙක් අර ඉවත් වෙලා ගිය පිරිසටයි. ඒ නිසා මම මේ කියන්නේ රසායන විද්‍යා අධ්‍යයනාංශය ගැන නෙවෙයි. වෛද්‍ය ඉංජිනේරු පීඨවල තත්ත්වය මීට වඩා භයානකයි. මම මේ මැදින් උදාහරණයක් අරගෙන කියන්නේ සමස්ත විශ්වවිද්‍යාල පද්ධතිය මුහුණ පා තිබෙන අර්බුදය. ඒ නිසා මේ ආචාර්යවරුන්ට සිද්ධ වෙනවා 50ක අවශ්‍යතාවයෙන් 50ක් ආචාර්යවරු ඉඳගෙන අර 100ක කාර්යභාරය කරන්නට සිද්ධ වෙලා තිබෙනවා. ඒක ඒ මිනිස්සු ඒ ආචාර්යවරු අතහැරලා නැහැ කලකිරිලා. මට මම ඉඳ හිට විශ්වවිද්‍යාලේ ඉඳලා රෑ 8ට 8:00මාරට
වාහනෙන් ගෙදර යන්න එනකොට මට හම්බ වෙනවා පරිගණක විද්‍යාංශයේ අංශාධිපතිතුමා බස් හෝල්ට් එකේ එක අතකින් කම්පියුටර් එල්ලගෙන අනිත් අතින් බෑග් එක කරේ දාගෙන කොහෙට යන්නද මේ ගෙදර යන්න උදේ 6ට 7ට ආපු මිනිස්සයා හැමදාමත් හම්බ වෙනවා මාතර නෙමෙයි ගෙදර ගාල්ලි ඔන්න සංකේතාත්මකව ආචාර්යවරු වැඩ කරන පිළිවෙල ඒ විදිහට වැඩ කරමින් තමයි අර අඩුව පුරවගෙන මේ ආචාර්යවරු විශ්වවිද්‍යාලයේ කටයුතු කරගෙන යන්නේ සමස්ත ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාල අතුරෙන් මේ කවුරුත් දන්නවා ඇති රුහුණු විශ්වවිද්‍යාලයේ කී දැනටපත් වෙනවද කියලා ඒ කැපවීම නිසා දැන් ඒ විදිහට කැප වෙලා මේ ආචාර්යවරු කොයිතරම් කාලයක් වැඩ කරාවිද මේ නිග්‍රහයන් හමුවේ මේ තත්වයන් හමුවේ දැන් මේ එහෙම තත්වයක් යටතේ පෞද්ගලික විශ්වවිද්‍යාල ආරම්භ වෙනකොට ඒවට ලැබෙන තත්වය මොකක්ද මම පෞද්ගලිකව දන්නවා එක් අවස්ථාවක දැක තිබෙන නිසා සුපිරි යටිතල පහසුකම් සහිතවයි මේ පෞද්ගලික විශ්වවිද්‍යාල ආරම්භ වෙන්නේ මේ දැන් තියෙන ටියුෂන් කඩ වගේ ඩෙස්ක් බංකු තියෙන මඩුවල නෙමෙයි ගාල්ලට එකක් එනවා කියන කතාව තිබෙනවා නුවරට තව එනවා කොළඹ අවට පිහිට වෙනවා මේවයි සුපිරි යටිතල පහසුකම් එක්කයි ආරම්භ වෙන්නේ මම පෞද්ගලිකව දැකපු විදිහට සැලසුම් වල තිබිච්ච එක අවස්ථාවක ඒ බඳු ඇතැම් පහසුකම් මම පිටරට විශ්වවිද්‍යාලවලදීවත් දැක නැහැ මොකද ඒගොල්ලන් ආරම්භ කරන ව්‍යාපාරයක් ඒ සඳහා පාරිභෝගිකයින් ආකර්ෂණය කරගත යුතුයි සුපිරි යටිතල පහසුකම් එක්ක ඊළඟට ඒගොල්ලන්ට එන ගැටලුව ආචාර්යවරුන්ගේ ප්‍රශ්න. ඔය කටයුතු සඳහා ආචාර්යවරුන් පිටරටින් එන්නේ නැහැ. පිටරට ආයෝජකයින් මේ දෙකලා වුණත් ඒක කෙරෙන්නේ නැහැ. වැඩි බරක් අදින්න වෙන්නේ ලංකාවෙන් හොයාගන්න ආචාර්යවරුන්ට. ඒක ඉතා පැහැදිලියි. ඒ විදිහට දැනටමත් ඒ විදිහට පවත්වාගෙන යන එක්තරා ආයතනයකින් පවත්වාගෙන යන විදේශ විශ්වවිද්‍යාලය එක්ක සම්ධාන ව්‍යාපෘති හරහා පවත්වාගෙන යන උපාධි පාඨමාලාවක ශිෂ්‍යයින්ගේ පැමිණිල්ලක් තිබුණා. පිටරටින් එන ආචාර්යවරු ඒ ලෙක්චරර්ස්ලා එක සෙමෙස්ටර් එකක එහෙම නැත්නම් එක සමාසිකයක දේශන සති 4කින් 5කින් ගොඩ ගහලා ඒගොල්ලෝ යනවා කියලා. එහෙම තත්වයන් තුල තරංගයට මුහුණ දෙන්න ලැබෙන්නේ නැහැ. නිවි හැනහිල්ලේ එහෙම නැත්නම් ශිෂ්‍යයින්ට ගැළපෙන ආකාරයට සිද්ධිනාගත හැකි ආකාරයට දේශන පවත්වන ප්‍රායෝගික පන්ති පවත්වන ආචාර්යවරු සිටිය යුතුයි. ඒක කළ හැක්කේ පිටරටින් ආචාර්යවරු ගෙනල්ලා නෙමෙයි. එහෙමනොත් ඒ ව්‍යාපාරයේ ලාභ ලබන ව්‍යාපාරයක් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මේ රටෙන් හොයාගන්නට වෙනවා. ඒ සඳහා දැනට ඉඩ දීලා තියෙන්නේ රාජ්‍ය විශ්වවිද්‍යාල පනත යටතේ ඇතුළත් කරනවායි කියලා මෙතුමා සඳහන් කරන විදිහට මේ රටේ රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධති ආචාර්යවරුන්ට ඒවට විසිටින් ලෙක්චර්ස් වලට යන්නට පුළුවනි. හැබැයි ඒත් එක්කම කියනවා අස් වෙලා යන්න බෑ කියලා. අස් වෙලා යන අයට අවුරුදු 3ක් යනකල් යන්න බෑ. මම හිතන්නේ නැහැ ඒ විදිහට නීති දාලා මේක යටපත් කරන්න පුළුවන් වෙයි කියලා. ආචාර්යවරයෙක් අයින් වෙලා ෆුල් ටයිම් විසිටින් ලෙක්චරර් හැටියට කටයුතු කළොත් ඒක නවත්තන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මම හිතන්නේ ඒ වගේ කෙරෙන සුපිරි ගෙවීම් එක්ක මේ ආචාර්යවරු අනිවාර්යයෙන්ම ඒ තැන්වලට යාවි වැඩි පිරිසක්. එතකොට මොකක්ද වෙන්නේ කියන එක අමුතුවෙන් කිව යුතු වෙන්නේ නැහැ. අපි දන්නවා දැන් ඒ විදිහට ගිලෙන නැවක රැඳෙන්නේ නැහැ. පුළුවන් තැනකට පැන ගන්න. ඉතින් මේ වැටු ඒ තත්ත්වයේ හමුවේ විශේෂ අමාත්‍යවරයා අපිටත් කියන්නේ සල්ලි හම්බ කරලා පඩි වැඩි කරගන්න. පඩි වැඩි වෙන්න ඕනේ තමයි. හැබැයි සල්ලි හම්බ කරලා පඩි වැඩි කරගන්න. ඒ කියන්නේ මොකද්ද මේ ඇමතිතුමා කියන්නේ? අපිට පටන් ගන්න ව්‍යාපාරයක්. ලාභෙන් කොටසක් ඒගොල්ලන්ටත් දීලා අපිටත් ගන්න. ඔකට ජනතාව සූදානම්.
කෙලවර වෙන්නේ කොහොමද? ඒක වෙනමම තීරණය කළ යුතු දෙයක්. ඒක සුදුසුද නැද්ද කියන එක. හැබැයි ඒක කළ හැකිද නැද්ද කියන එකයි මෙතනදී බලන්නට ඕන. ඒ තරඟයට මුහුණ දෙන්න, මුදල් හොයන්න විශ්වවිද්‍යාල රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතියට හැකියාව තිබෙනවද මේ තත්ත්වයේ යටතේ? මහාචාර්යතුමා මට කලින් කතා කරපු සඳහන් කළ අවුරුද්දකට ලැබෙන මුදල 4 වටින් හොඳ ආයෝජන සහිත සුපර් මාකට් බිහි වෙද්දී සිල්ලර කඩේකට පුළුවන් ද කිසි ආයෝජනයක් නොකර සුපර් මාකට් එක තරඟ කරන්න. ඒ හින්දා අවසානයේ අවසානයේ රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතියට මේ පෞද්ගලික විශ්වවිද්‍යාල හමුවේ කුමක්ද වෙන්නේ කියන කාරණය මම හිතන්නේ මේ මෙතන ඉන්න සියලුම දෙනාට අවබෝධ කරගන්නට හැකි වේවි. ඒ නිසා මේ ආචාර්යවරුන් ආරම්භ කරලා තිබෙන්නේ රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය මේ රටේ උසස් අධ්‍යාපනය රැකගැනීමේ අරගලයක්. ඒ නිසාම මේක ආචාර්යවරුන්ගේ අරගලයක් නෙමෙයි. ආචාර්යවරුන්ට කිසි ගැටලුවක් නැහැ. ওই විදිහට විශ්වවිද්‍යාල පෞද්ගලික විශ්වවිද්‍යාල ආරම්භ වෙද්දී මේ හැම ආචාර්යවරයෙකුටම එහි තැනක් ගත හැකි. ගැටලුවක් නැහැ. නීති දාලා ඒක නවත්තන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා මේ ආචාර්යවරු කරන්නේ තමන්ගේ බඩගෝස්තරය සඳහා වූ සටනක් නෙමෙයි. පැහැදිලිවම රටේ උසස් අධ්‍යාපනය රැක ගැනීමේ සටනක්. එහෙමනම් මේ දියත් කරලා තියෙන ආචාර්යවරු මහා ජනතාවගේ මේ ඔබේ සටනක්. ඒක තේරුම් ගන්න ඒ සඳහා සහයෝගය දෙන්න කියලා ඉල්ලා සිටිමින් මා නිහඬ වෙනවා. ඔබ සැමට ස්තුතියි.